ආයෙ මුල ඉඳලා මං කියලා දෙන්නම්. දැන් 6යි වෙලාව. 6යි 5 වෙන්න හදන්නේ. 6යි 10 වෙනවා. 6යි කාල වෙනවා. ශේෂ් ව කමේෂ් දකොත්, ශේෂ් ව ඒෂර් දකොත්, ශේෂ් ව රේවා ෂා, ශේෂ් ව ශ්‍රීම් දකොත්, ශේෂ් ව ශ්‍රීම් ව කමේෂ් දකොත්, ශේෂ් ව හෙට්සි ෂා, ශේෂ් ව ස්ලෝෂිම් ව කමේෂ් දකොත්, ශේෂ් ව අර්බයිම් දකොත්, ශේෂ් ව අර්බයිම් දකොත්, ශේෂ් ව කමේෂිම් දකොත්, ශේෂ් ව කමේෂිම් ව කමේෂ් දකොත්. එතකොට දැන් හතට මෙන්න මෙතන ඉඳලා වෙනස් දෙයක් ඉගෙන ගන්න තියෙනවා. හතට කාලයි. රේවා ල ශේවා හතට කාලයි. ඒ හතට දහයයි නම් ඒෂර් ල ශේවා, ඒෂර් දකොත් ල ශේවා. කමේෂ් මේ තියෙන්නේ විනාඩි 5යිනේ. කමේෂ් දකොත් ල ශේවා. මේ තියෙන්නේ කමේෂ් දකොත් ල ශේවා. මං හිතනවා ඔයාට තේරෙනවා ඇති කියලා. ස්තුතියි..